ඔයාව අඳුරන මිනිසුන්ට ඔයා පොරක්, ඔයා වටින මනුස්සයෙක් වෙන විදිහට වැඩ කරන්න. ඔයාව ලොකුම තැනින් ප්ලේස් කරන්න. ඔයාගේ හිතෙයි එළිය හිතේ එළිය තත්ත්වෙයි සමාජෙයි ඔයාව ලොකුම තැනින් ප්ලේස් කරන්න. කරන්න දෙයක් නෑ කියන තරමට ඔයාට තව කරන්න දෙයක් නෑ කියන තරමට වැඩ කරන්න. කිසිම කොන්දේසියක් තියාගන්න එපා. බහුතරයක් ළමයි ජීවිතේ යම් තැනකදී ඔයා ෆේල් කියන්නේ ඔයා අසාර්ථකයි. ෆේල් කියන්නේ F නෙමෙයි. ඔයා අසාර්ථකයි කියලා වටේට පෙනිච්ච මනුස්සයෙක්. ඔයා එක සැරයක් අසාර්ථකත්වය පෙන්වලා තියෙනවා. ඒතර ඒකෙන් ඇතිවෙච්ච යම් සිටුේෂන් එකක් තියෙනවා. ගෙදර මිනිස්සුන්ගේ ෆීලිං එක ඔයා ගැන, නෑදෑයන්ගේ ෆීලිං එක ඔයා ගැන, ඔයා ගැන ඔයාගේ ෆීලිං. කියන්නේ නෑ මම ඔච්චර දක්ෂ එකෙක් නෙමෙයි කියලා ඔයා මැනලා තියෙන එක වෙලා. ඒක ඉතුරු කරන් මේක ඉවර කරන්න එපා. මොකද වැටිච්ච වලෙන්මයි ගොඩ එන්න ඕනේ. එතකොට ඔයා ගැන ඒක නම් ආපු ඩිසිෂන් එක ඩබල් වෙනස් කරලා පෙන්වන්න ඕනේ. ඔයාව ඔයා තමයි ඩයල් එක. ඉතින් මේ යන කැම්පස් එක නෙමෙයි වැඩක් තියෙන්නේ. ගන්න ඩිග්‍රිය නෙමෙයි වැඩක් තියෙන්නේ. යන කෝස් එක නෙමෙයි වැඩක් තියෙන්නේ. ඔයා ඔයාව පොසිෂන් කරන තැන මේ ජීවිතේ. ඔයා ඔයාව කොතනද ප්ලේස් කරන්න කියන තැන.